had better. මේ had better කියන එක අපි පාවිච්චි කරනවා යමක් කළොත් හොඳයි කියන්නේ. ඒ කියන්නේ ඔයා යම් කිසි කෙනෙකුට උපදේශයක් දෙද්දී, යෝජනාවක් කරද්දී, එහෙමත් නැත්නම් නිර්දේශයක් වගේ දෙයක් දෙද්දී ඔයාට පුළුවන් මේ had better කියන එක දාලා වාක්‍ය හදන්න. මේකෙදි ඔයා මුලින්ම දාන්න ඕනි subject එක. මේ subject එකට පස්සේ ඔයා දානවා had better කියන එක. ඊට පස්සේ verb එක දානවා. ඒක තියන්න ඕනි base form එකෙන්. මේ had better කියන එකත් එක්ක ඔයා පාවිච්චි කරන subject එක singular වුණත් plural වුණත් ඔයා දාන්නේ had better කියන එකම තමයි. ඇය ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් හොඳයි. ඇය මුලින්ම subject එක ආව ඊට පස්සේ had better. She had better. verb එක study English. She had better study English. ඇය ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් හොඳයි. ඔයා ඔහුගේ අම්මට කතා කළොත් හොඳයි. You had better call his mother. ඔයා ඔහුගේ අම්මට කතා කළොත් හොඳයි. You had better call his mother. ඔයා ඔහුට හැමදේම කිව්වොත් හොඳයි. You had better tell him everything. You had better tell him everything. ඔයා ඔහුට හැමදේම කිව්වොත් හොඳයි. ඔයා දැන් ඔයාගේ තාත්තට උදව් කළොත් හොඳයි. You had better help your father now. You had better help your father now. ඔයා දැන් ඔයාගේ තාත්තට උදව් කළොත් හොඳයි. ඒ වගේම මේ had better කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් නොකළොත් හොඳයි කියලා. ඒ කියන්නේ නැති අර්ථයේ දේවල් ප්‍රකාශ කරන්නත්. මේකෙදි මේ had better කියන එකට පස්සේ අපි not කියන පදේ දාලා had better not කියන එක දාලා තමයි නොකළොත් හොඳයි කියන අදහස් ප්‍රකාශ කරන්නේ. මේකෙදි ඔයා කවදාවත් had not කියලා පාවිච්චි කරන්න එපා. ඒක වැරදි. had better not කියලා තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. ඔයා මාව මුණ ගැහුනේ නැත්නම් හොඳයි. ඔයා මාව මුණ නොගැසුනොත් හොඳයි. You had better not meet me. You had better not meet me. ඔයා මාව මුණ ගැහුනේ නැත්නම් හොඳයි. ඔයා ඇයට යමක් නොකීවොත් හොඳයි. You had better not tell her something. You had better not tell her something. ඔයා ඇයට යමක් නොකීවොත් හොඳයි. ඔහු ඔහුගේ තාත්තට කතා නොකළොත් හොඳයි. He had better not call his father. He had better not call his father. ඔහු ඔහුගේ තාත්තට කතා නොකළොත් හොඳයි. ඔයා මේ පළතුරු කෑවේ නැතොත් හොඳයි. ඔයා මේ පළතුරු නොකෑවොත් හොඳයි. You had better not eat these fruits. You had better not eat these fruits. ඔයා මේ පළතුරු නොකෑවොත් හොඳයි.